Hi guys, welcome to my channel. මේ vlog එක නම් ටිකක් පරණ vlog එකක්. ගිය අවුරුද්ද ගත්ත vlog එකක්. ඉතින් ඒක ලස්සනට තියෙන නිසා ඔයාලත් එක්ක share කරගන්න හිතුවා. ඉතින් අද උදෙන්ම නැගිට්ටා කොළ කැඳ ටිකක් හදන්න ඕනේ කියලා. කලින් දවසේ අරගත්තු කොළ ටිකක් තිබ්බා. ඒ ටිකයි ඒ වගේම උදෙන්ම ටිකක් කඩා ගත්තා. ඒ ටිකත් අරගෙන දැන් මම කොළ කැඳ ටිකක් තමයි හදාගන්න යන්නේ. මොකද උදෙන්ම කොළ කැඳ ටිකක් බිව්වත් හොඳයි නිසා. බබා නැගිටින්න කලින් මම නැගිටලා දැන් වැඩ ටික ලෑස්ති කරන ගමන් ඉන්නේ. මම ගොඩක් කොළ වර්ග මේකට එකතු කරගෙන තියෙනවා. මම නම් හරියටම දන්නේ නැහැ. ඉතින් මුගුණු වන්න ඒ වගේ කොටු කොළ කරපිංචා ඒ වගේ ගොඩක් අයිටම්ස් එකතු කරගත්තා. වටපිටාවේ තියෙන ඒ වගේන් තමයි මම ඔක්කොම ටික කොළ ටික කඩාගත්තේ. දැන් මුලින්ම මේ විදිහට පොඩි පොඩි කෑලි වලට කපා ගන්නවා. සාමාන්‍යයෙන් කොළ කැඳ හදන්න නම් ගොඩක් හැමෝම වගේ දන්නවනේ සාමාන්‍යයෙන්. ඒ වුණාට මම ටිකක් වෙනස් විදිහට හදන්නේ. බත් ටිකක් වැඩියෙන් දාලා ඒ කියන්නේ බත් ගොඩක් තිබ්බොත් තමයි මම ගොඩක් මාස බොන්න කොළ කැඳ නිකන් වතුර ගතියට තිබ්බොත් ආස නැහැ. ඒ වුණාට ಗುಣ නම් ඉතින් වතුර ගතියට තියෙද්දි කියලා අපේ අම්ම කියනවා. ඉතින් මුලින්ම පොල් ටිකයි කොළ ටිකයි ඔක්කොම එකට බ්ලෙන්ඩර් ජායකට දාලා ඔක්කොම හොඳට මේ විදිහට බ්ලෙන්ඩ් කරගෙන කිරි ටික වෙනම අර ගන්නවා මේ විදිහට. ඉතින් ගොඩාක් වෙලාවට කොළ කැඳ හැදෙන්නේ ගෙදර උදේ කෑමට. බබාට නම් ගොඩක් වෙලාවට කොළ ජැත් දාලා කැඳ හදලා දෙනවා. ඒ වුණාට අපට හදන්න ගොඩක් වෙලා යන නිසා ගොඩක් මේක හදන්නේ නැහැ. ඒ වුණාට මට බොන්න ආස හිතුණා. ඒ නිසා අද හදන්න තමයි යන්නේ. ඉතින් ගොඩක් රසයි හදලා බලන්න ඔයාලත් බත් වැඩියෙන් දාලා. ඉතින් බඩත් හොඳට පිරෙන උදේ කෑමකට. ඒ අතරේ මම ප්‍රෙෂර් කුකර් එකේ බත් එක කැකුළු හාල් ටික උයා ගත්තා. ඒක වතුර ටිකක් වැඩියෙන් දාලා උයා ගත්ත බෙරි වෙන්න. දැන් මේ විදිහට පොටැටෝ මැෂර් එකකින් මේ විදිහට හොඳට බෙරි කරගන්නවා බත් එක. සාමාන්‍යයෙන් ඔයාලා දන්නවනේ ඉතින් බත් එක හදාගatti සුදු ලුණු උළුහාල් ලුණු බත් හාල් ටික දාලා හොඳට තම්බ ගන්නවා. ඒ අතර අපි මේහුල් බබත් නැගිටලා බලාගෙන ඉන්නවා මම එනකන්. පේනව නේද? එයාගේ සෙල්ලම් ටිකක් බලලාම එන්නකෝ. අපේ මේහුල් බබත් නැගිට ගමන් රූම් එකේ තියෙන ABC ලෙටර්ස් ටික වගේම එයාගේ අලවල තියෙන රූප එහෙම පෙන්නලා එයා කතා කරලා කියන ඒවල් බලලා තමයි එයා එළියට එන්නේ. ABCD LMNOP What is this? Bye bye. Say bye bye. Bye bye. See you. Good morning. Bye bye. Bye bye. අපේ මේහුල් බබායි කොමලේ කියන්න අමතකුණා උදෙන්ම ඩ්‍රෙසින් එකක් ආව පහ මාට වගේ තමයි ආවේ. දෙකක් ආවේ. ඒ දෙකම ඉවර කරලා තමයි මම කැඳ එහෙම හදන්න පටන් ගත්තේ. උදෙන්ම නැගිට ගමන් අපේ මේහුල්ට අපේ මමිත් එක්ක රවුමක් ගහන්න යන්න ඕනේ. ඉතින් මමී මිදුලාතු ගන්නවා දැකලා එයාත් ගිහිල්ලා පේනවා නේද සෙල්ලම් කරන විදිය. ගොඩක් වෙලාවට උදෙන්ම සෙරපු නැතුව ඇවිදින්නේ නැහැ. ඒ වුණාට අද ඇවිදින්න හිතිලා මම ටිකක් පුරුදු කරනවා සෙරපු නැතුව හොඳට බිම ඇවිදින්න. මොකද මම ගොඩක් දැකලා තියෙන ළමයි මේ සෙරපු නැතුව යන්නෙම අමාරුයි බබාලට. ඒ වුණාට ඔක්කොම පුරුදු වෙන්න ඕන නිසා සෙරපු නැතුවත් එයාව එළියවම තියනවා. ඉතින් අම්මත් එක්ක සෙල්ලම් කර කර ඉන්නකම් මම දැන් ලුණු මිරිසක් හදාගන්න යන්නේ. අපේ අම්මට කොළ කැඳත් එක්ක බොන්න ලුණු මිරිසක් ඕන කිව්වා. ඉතින් ඒකට මම බ්ලෙන්ඩර් කප් එකකට ලුණු, කෑලි මිරිස් කුඩු ඔක්කොම දාලා පොඩ්ඩක් හදාගත්ත ලුණු මිරිස්. මම ගන්න කැමති නැහැ ලුණු මිරිස් එක්ක. නිකම්මයි බොන්න කැමති. ඉතින් මේ විදිහට අම්මටයි හස්බන්ඩ්ටයි විතරක් හදලා ගත්තා. අද වීකෙන්ඩ් දවසක් නිසා අපේ අක්කට නිවාඩු. ඉතින් උදෙන්ම වීඩියෝ කෝල් එකක් අරන් තිබ්බ අපේ සාරව පෙන්නන්න. උදෙන්ම එයා ඉතින් වැලිවල පෙරලි සෙල්ලම අක්කට නිවාඩු දවස්වල තමයි උදෙන්ම කෝල් ගන්නෙ. නැත්තම් වීක් දවස්වලට එහෙම ගන්නෙ රැට වගේ අක්ක වැඩ ඇවිල්ලා ආවට පස්සේ. ඉතින් දැන් උදේ කෑම එක ගන්න යන්නේ. කොළ කැඳ එකත් ලෑස්ති. මේ විදිහට බත් ගොඩක් දාලා තමයි මම හදන්නේ. ඉතින් try කරලා බලන්න ගොඩක් රසයි. බබාටත් කවලා අපිත් බීලේ ඔක්කොම ඉවර වුණාට පස්සේ ටිකක් වෙලා රෙස්ට් එකේ ඉන්නවා. ඉතින් පේනව නේද වඩා ගන්න කියලා කෑ ගහන්නේ.
දැන් නිදිමත හැදිලා එයා උදේට කෑවට පස්සේ ටිකක් නිදා ගන්නවා. ඉතින් රෙස්ට් එකේ ටිකක් වෙලා ඉන්න දෙන්නේ දැන් එයාව නිදි කරවන්න ඕනේ. පේනවනේ නිදිමත ඇවිල්ලා දඟලනවා. මම පොඩ්ඩක් ඇඬුවොත් ඇති එයාත් ඉක්මනට මන්නවා දැක්කොත් එහෙම. ඉතින් මම ටිකක් අවුස්සලා ගත්තා. ඉතින් හස්බන්ඩ් නිදි කරනවා කිව්වා. ඒ නිසා මම දැන් දවල් කෑම ක්ලාස් කරන්න යන්නේ. හස්බන්ඩ් ගෙදර ඉන්න දවසට ඉතින් එයාට ස්පෙෂල් මොන හරි ඕනනේ. ඉතින් ඒ නිසා කහබත් යන තමයි අයිඩියා කරගෙන ඉන්නේ. බබා නිදාගෙන ඇඟ හැම හොදවලා ටිකක් වෙලා තමයි නිදාගත්තේ. දැන් අම්මත් එක්ක සෙල්ලම් කරන ගම. ඉතින් අම්මත් එක්ක සෙල්ලම් කරන අතරේ මම ගියා කුස්සියට කැම ටික හදාගෙන එන්න. දැන් නම් නිදා ගන්නවා ගොඩාක්ම අඩුයි. පොඩ්ඩක් විනාඩි 15ක් 20ක් වගේ තමයි නිදාගන්නේ. හරියට නිදාගන්නෙම නෑ. අද ලන්ච් එකට හැදුවේ කහබත්තු වෙලා අල හැම දාලා කහබත්තු වෙලා ඒත් එක්කම එග් ග්‍රේවි එකක් හැදුවා. මේක ගොඩාක් රසයි. මේක try කරලා බලන්න මට රෙසිපි එක දෙන්නම්. නැත්නම් රෙසිපි එක ගත්තේ නැහැ. අනිවාර්යෙන් රෙසිපි එක ගේන්නම්. ඒ වගේම බටු බැදලා කිරට වෙලා තියෙන්නේ. ලන්ච් එකත් හොඳට තිබ්බා. ඉතින් හවස් වෙලා කෑම හිම කාලේ ඉවර වෙලා ජනවාරිත් එන නිසා අලුත් අවුරුද්දත් එන නිසා ටිකක් දුවිලි හිම පිහලා ඒ දේවල් කරන්න තමයි දැන් යන්නේ. හස්බන්ඩ් ගෙදර ඉන්න අතරේ කර්ටන්ස් ටිකත් හොදන්න ඕනේ. ඒ නිසා ඉතින් ඔක්කොම ටික ගලවලා දැන් ක්ලීන් කරන්න යන්නේ. ඒ වගේම දවස් දෙක තුනකට කලින් මම hair bands වලට අවශ්‍ය items ඔක්කොම ගෙනලා තිබ්බා අලුතෙන් ආයේ. ඉතින් ඒ ටිකත් එහෙම තියෙන ඔක්කොම ටික ක්ලීන් කරන්න ඕනේ. දැන් කර්ටන්ස් ඔක්කොම ගලවලා මකුළු දැල් කඩන්න තමයි යන්නේ. මගේ හස්බන්ඩ් දෙන්නම එකතු වෙලා තමයි කැඩුවේ. අම්මට බබාව තියාගන්න කියලා. එයාත් දඟලනවා එන්න මෙතනට. මේක නම් ගිය අවුරුද්දේ ගත්ත vlog එකක්. දැන් ආයේ අලුතෙන් ගත්ත vlogs තියෙනවා. ඉතින් ඒවත් ඉක්මනින්ම ඔයාලත් එක්ක share කරගන්නම්. මම කැඩුවේ බිත්ති වල තියෙන ජනෙල් වල තියෙන මකුළු දැල් ටික. මම ටිකක් කඩලා දීලා ගියා. හස්බන්ඩ් මම වහලා තියෙන ඔක්කොම ටික කඩලා ඒ දේවල් කරේ. ඒත් එක්කම හොඳට වතුර දාලා ටිකක් හෝල් එක හැම හොදමු කියලා plan කරා. ඉතින් මම එහෙම ඇඟ හොදගෙන ආවා. හස්බන්ඩ් තමයි අනිත් ඔක්කොම ටික කරේ. මොකද බබා ටිකක් ඇඬුවා ළඟට එන්න ඕනේ කියලා. අද හස්බන්ඩ් ගෙදර ඉන්න නිසා මම හිතුවා හවසට මොනවා හරි හදන්න ඕනේ කියලා. ඉතින් අද කොළු කට්ට හදන්න plan කරා. ඉතින් ඉක්මනට හදලා ගන්න පුළුවන් නිසා රෙසිපි එකත් ඔයාලත් එක්ක share කරගෙන තියෙනවා. මේකට පොල් පැණි එක හදා ගන්න ඕනේ මුලින්ම. මම කලින්ම පොල් ටිකක් ගාලා තියලා තිබ්බ ටිකක් තිබ්බා. ඒ ටික ෆ්‍රිජ් එකේ තිබ්බේ. ෆ්‍රිජ් එකේ තිබ්බේ. ඒ ටිකත් මම අරගත්ත පොල් පැණි ටික හදා ගන්න. මේක ඉක්මනටම හදලා ගන්න පුළුවන් හරිම ලේසි රෙසිපි එකක්. ලවරියා වගේ තමයි. ඉතින් මුලින්ම පොල් පැණි එක හදා ගන්න මම මුලින්ම සීනි ටික කැරමල් කරගන්න යන්නේ. සීනි ටික කැරමල් වෙන අතරේ කල එක ගන්න. ඒක වෙන අතරේ මම දැන් ඩෝ එක හදා ගන්න යන්නේ. මේකට හාල් පිටි තමයි එකතු කරගත්තේ. මේක මම ගන්න හාල් පිටි එක වතුරෙන් normal වතුරෙන් මේක අපිට අනා ගන්න පුළුවන්. උණු වතුර ඕනේ නැහැ. ඒ නිසා මම මුලින්ම ලුණු ටිකක් ඒ වගේම වතුර එකතු කරලා මේක ඉන්දියාප පදමට අනා ගන්න ඕනේ. ඒ අතරේ පැණි එකත් කැරමල් වෙලා සීනි එකත් ඒකට මම වතුර ටිකක් එකතු කරලා මේක ටිකක් වෙලා දිය වෙන්න දුන්නා. කැරමල් ලුණු සීනි ටික ඔක්කොම ගැලවිලා එන්න. ඊට පස්සේ මේකට කුරුඳු පොතු එන සහල් ටිකක් එකතු කරලා සුවඳ එන්න තරල එකතු කරගෙන දැන් සීනි ටිකත් එකතු කරලා මේ විදිහට දිය කරගන්නවා. ඉතින් සාමාන්‍යයෙන් ඔයාලා හදන විදිහට තමයි පොල් පැණි එක හදන්නේ. මේක රෙසිපි එක ඉතින් ඔයාලට දෙන්න අවශ්‍ය නැහැ. සීක්‍රට් ඉන්ග්‍රීඩියන්ට් මේ සීක්‍රට් දෙයක් කරන්න ඕනේ මේ පොල් පැණි එක රස වෙන්න. වතුර ටිකක් එකතු කරලා ඒක හිඳෙනකන් ලිපේ තියලා හැඳි ගා ගන්න. ඒ වෙලාවට හොඳට අර නිකන් ස්ටිකි ගතියට අපේ පොල් පැණි එක හදා ගන්න පුළුවන්. ගොඩක් අය මම දැකලා තියෙනවා පොල් එක එකතු කරලා සීනි එක එකතු කරලා නිකන් දිය කරලා ගන්න. එහෙම ගන්න එපා. වතුර ටිකක් එකතු කරලා ඒක හිඳෙනකන් තියා ගන්න ඕනේ. ඉතින් දැන් පොල් පැණි එක හදාගෙන ඉවරයි. දැන් මේකට ලුණු ඒ වගේම වතුර එකතු කරගෙන මේ විදිහට ඉන්දියාප පදමට මේක අනා ගන්නවා. වෙන මොනවත් එකතු කරගන්න අවශ්‍ය නැහැ. මේ ටික විතර එකතු කරගන්න ඕනේ.
මේක ලැවරිය වගේමයි. මේකේ ඉන්දියාප්ප වංගෙඩිය මේක හදාගන්න එක විතරයි මේකේ වෙනස. කුළුකට හදාගන්න මම මේකට කැන්දකොළ තමයි අරගන්නේ. මුලින්ම කැන්දකොළ එක හොඳට හොදගෙන පිහදාගෙන පොල් තෙල් ටිකක් මේ විදිහට ඇප්ලයි කරලා හොඳට මේකේ ගා ගන්න ඕනේ. මේකෙන් තමයි අපේ කුළුකට එක ලස්සනට හැඩය හදාගන්න පුළුවන්. ඒ වගේම කැන්දකොළ නැත්තත් shopping cover-එකක් නැත්තම් ලං ෂීට් එකක් ඒ වගේ දේවල් එකතු අරගන්නත් පුළුවන්. මුලින්ම අපේ ඩෝ එකේ මේ විදිහට පොඩි ගුලියක් හදා ගන්නවා. හදාගෙන අපේ කැන්දකොළ උඩින් මේ විදිහට තියා ගන්නවා. දැන් මේක හොඳට තවර ගන්නවා මේ විදිහට. හරිම ලේසි හදාගන්න. ඉන්දියාප්ප දානවා වගේ ලැබෙරිය හදද්දී ඉන්දියාප්ප වංගෙඩියෙන් දාන්න ඕන වගේ නෑ. හරිම ලේසි. ඉතින් මේ විදිහට හොඳට ස්ප්‍රෙඩ් කරගෙන මේකට සයිඩ් එකෙන් අපේ පොල් පැණි ටිකක් තියා ගන්නවා. තියාගෙන මේක දෙකට නවා ගන්නවා. හරිම ලේසි. අනිවාර්යෙන් try කරලා බලන්න. මේක රස්නේ පිටින් කෑව තමයි ගොඩක්ම රස. දැන් මේ විදිහට පොල් පැණි වලට අවශ්‍ය ප්‍රමාණයට තියාගෙන මේ විදිහට නවා ගන්න තියෙන්නේ. මේක හසරව ගන්න ලේසි නිසා තමයි කැන්දකොළයක් නැත්නම් shopping cover-එකක් උඩ මේක තියලා හදා ගන්න ඕනේ. මේ විදිහට නෙමෙයි හදාගන්න මම first time හදාද්දි මේ විදිහට ටිකක් හැදුවා අමාරුයි. ඊට වැඩිය කොළේ එක්කම අපි නැමුවොත් හරි ලස්සනට අපේ කුළු කට් එක හදා ගන්න පුළුවන්. මේ කුළු කට් එක එක හැඩවල් වලට හදා ගන්නවා. මේකත් එක විදිහක්. ගොඩක් හැඩවල් වලට හදා ගන්නවා රවුන්ඩ් ෂේප් එකට. ඒ වගේම එක එක මොමෝස් හදනවා වගේ හැම මොමෝස් වගේ නවන්නේ. ඒ හැඩවල් වලටම හදා ගන්න පුළුවන්. ඒ අතරේ අපි මේහුල් බබත් ඇවිල්ලා හෙල්ප් කරන්න කියලා අපේ මේහුල් බබත් සෙල්ලම් කර කර ඉඳලා ඇවිල්ලා හෙල්ප් කරන්න කියලා ආවම ඉතින් එයා කුක් කරනවා බලන්න හරිය මාසයි. මේ විදිහට වාඩි වෙලා හොඳට බලාගෙන ඉන්නවා. ඉතින් අදිනවත් එක්ක අමාරුයි තමයි අත එක්ක කරගන්න. ඒ උනාට ඉතින් තියාගෙන වැඩ කරනවා. ඒ ආස නිසා. ඉතින් පේනව නේද මේ පිටි කුලියක් කරගෙන කනවා. ඔබ කන්න හොඳත් නෑ. ඉතින් ඩ්‍රයි ෆෝටෝ ටිකක් දෙන්න ඕනේ කාලේ වුණාට පස්සේ. ඕක දැන් ඉතින් ගත්තොත් අඬනවත් එක්ක වැඩ කරන්න විදියකුත් නැති වෙනවා. ඉතින් ඒ නිසා දුන්න කන්න ටිකක්. දැන් කුස්සියේ තියෙන ගොඩක් අයිටම්ස් එයාට දන්නවා මොකද වඩාගෙන වැඩ ටික කරගන්නේ. ලුණු හිම ගත්තොත් සෝල්ට් කියනවා, ගම්මිරිස් ගත්තොත් පෙපර් කියලා කියනවා. ඒ ඔක්කොම දන්නවා. ගාලික්, අනියන් ඔක්කොම කියනවා දැන්. ඉතින් ඔයාට හොඳට පුරුදු වෙලා ඉන්න ටිකක් බරපතල වුණා. ඔක්කොම අදින්න ගත්තා. ඊට පස්සේ අපේ අම්මා අරන් ගියා. ඒ වගේම මේ දවස්වල වීඩියෝස් දාපු නැති නිසා ගොඩක් අයට නොටිෆිකේෂන් යන්නේ නැහැ කියලා මට කියලා තිබ්බා. ඉතින් පුළුවන් නම් හැමෝටම ඔයාලා දන්න අයට මගේ වීඩියෝ ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඒ වගේම channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. තාම ඉවර නැහැ vlog එක තාම තියෙනවා. මැදදී ටිකක් මතක් කරා. ඔන්න ඉදිරියට නෝම්බි කාලේ යනවා. ගොඩාක් ලස්සන vlogs ගැන බලාපොරොත්තු වෙමින් ඉන්නේ. අනිවාර්යයෙන් මිස් කරන්නේ නැතුව බලන්න. ඔක්කොම ටික ලෑස්ති කරගත්තට පස්සේ මම රයිස් කුකර් එකේ තමයි මේක ස්ටීම් කරගන්න යන්නේ. මම මේ විදිහට වතුර රයිස් කුකර් එකට එකතු කරලා ඒත් එක්කම ස්ටීම් එක තියලා මේ විදිහට කැන්දකොළ ටිකක් තියලා තම්බ ගන්නවා. මුලින්ම වතුර එක රත් කරගන්නවා. රත් කරගෙන අර ස්ටීම් එක කෑල්ලට දාලා මේක තම්බ ගන්නවා. රයිස් කුකර් එකේ සාමාන්‍යයෙන් ඉන්දියාප්ප තාමන වෙලාව විතර වගේ තමයි යන්නේ. විනාඩි 2ක් 3ක් වගේ තමයි මේක තැම්බෙන්න යන්නේ. ඉක්මනට තැම්බෙනවා. බලන්න දැන් හොඳට තැම්බිලා තියෙන්නේ. මේ ගානට තැම්බිලා එන්න ඕනේ. මේ විදිහට තමයි හදාගන්න. හරිම ලේසි. අනිවාර්යෙන් try කරලා බලන්න. හස්බන්ඩ්ට වැඩ හැම කරලා මහන්සි කියලා එයා හාන්සි වෙන්න ගියා. ඉතින් මායි බබයි අම්මයි මුලින්ම දැන් උණුන් වෙන ටිකක් කන්න යන්නේ හස්බන්ඩ් නිදි නිසා. තේ එකක් හදාගන්න බැරි නම් මොකද මම තේ බොන්නේ නැති නිසා ඊපස්සේ කාලෙම ඉවරලා තමයි තේ හදලා දුන්නේ අම්මට. ඉතින් ගොඩක් හොඳට තිබ්බා. අපේ මේහොල්ට මේ වගේ කෑම නම් කද්දි හොඳට කට ඇරෙනවා. බත් එහෙම කද්දි තමයි කට ඇරෙන්නෙම නැත්තේ. එහෙම බීලේ වෙර වෙලා ටිකක් රෙස්ට් එකේ ඉඳලා බබාවත් නිදි කරවල රැවෙලා දැන් මම මගේ බිස්නස් වැඩේ කරන්න පටන් ගත්තා. හස්බන්ඩ් මට ඔක්කොම ටික වගේ කපලා දුන්නා. ඉතින් ඒ ටික තමයි දැන් මහගන්න යන්නේ. මම ඔයාලට ෆොටෝස් අන්තිමට දාන්නම් මගේ hair bands වල එහෙම ෆොටෝස්. ඔයාලට අවශ්‍ය නම් මේ නම්බර් එක contact කරගන්න පුළුවන්. ඔයාලගෙන් රික්වෙස්ට් කරලා ඉල්ලනවා කෝල්ස් ගන්න එපා. හදිසියක් විතරක් නම් විතරක් කෝල් එකක් ගන්න. මොකද මට කෝල් ආන්සර් කරන්න වෙලාවක් නැහැ. මම ෆ්‍රී ටයිම් එකේ මැසේජස් දාලා තිබ්බොත් ඒව බලලා රිප්ලයි කරන්න පුළුවන්. කෝල්ස් ගත්තාම වැඩ වෙලාවට මම ආන්සර් කරන්න අමාරුයි මට. කරන්න නැතුව එන්නේ අමාරුයි. ඉතින් පුළුවන් තරම් ඔයාලා මැසේජස් වලින් මාව contact කරගන්න බලන්න. මම මේන්ම කරන්නේ හෝල්සේල් තමයි. මොකද මට ඒක ලේසි බල්ක් ඕඩර්ස් අරන් කරන එක. ඇත්තටම කියනවා නම් මාකට් එකේ තියෙනවට වඩා මම ගොඩාක් අඩු ප්‍රයිස් එකකට තමයි හෝල්සේල් උනත් දෙන්නේ.
මම මේක අඩුවට දෙන්න හේතුව මොකද මමම තමයි මේ ඔක්කොම මහන්නේ කාවවත් දාලා නෙමෙයි මහන්නේ. ඉතින් ඒ නිසා මම අඩුවට මට මේක දෙන්න පුළුවන් ලොකු මම ආදායමක් තියාගන්න නැතුව සාමාන්‍යයෙන් හැමෝටම ගන්න පුළුවන් විදිහේ ගානවල වලට තමයි මම මේක විකුණන්නේ. ඔයාලට සාමාන්‍යයෙන් දරාස් normal Facebook වලත් මම ගණන් බලලා ඒ වලට වඩා ගොඩක් අඩුවෙන් තමයි මම මේක සේල් කරන්නේ. ඉතින් ඔයාලට අවශ්‍ය නම් මැසේජ් එකක් දාන්න. ඔයාලට කස්ටමයිස් කරලා ගන්නත් පුළුවන් මගෙන්. නැත්නම් ඔයාලට මගේ තියෙන දාලා තියෙන කැටලොග් එකේ තියෙන WhatsApp එකේ කැටලොග් එකේ තියෙන ෆොටෝස් බලලා ඔයාලට ඕඩර් කරන්නත් පුළුවන්. ඒ වගේම polymer clay earrings හදනවා මම. ඉතින් ඒකත් සාමාන්‍යයෙන් හෝල්සේල් තමයි මම දෙන්නේ. ඔයාලට අවශ්‍ය නම් කන්ටැක්ට් කරගන්න. රිටේල් ප්‍රයිස් එකටත් ඔයාලට ගන්න පුළුවන්. ඉතින් එක එක items designs හදනවා. ඒ වගේම TikTok page එක follow කරලා තියාගන්න. ඔයාලට ගොඩක් මම ඒකේ තමයි දාන idea කරගෙන ඉන්නේ. තාම එකක් හරි දෙකක් හරි තමයි videos දාලා තියෙන්නේ TikTok එකේ. ඒ කියන්නේ earrings සම්බන්ධව. ඉදිරියට ඒකේ තමයි මම අප්ඩේට්ස් දෙන්න හදන්නේ. මම හදන earrings වල photos ඒ වගේම හදන විදිහවල් හැම දෙයක්ම. ඉතින් අනිවාර්යයෙන්ම TikTok page එකත් follow කරලා තියාගන්න. ඒ වගේම ඔයාලට අවශ්‍ය hair bands earrings ඒ ඔක්කොම ඔයාලගේ අවශ්‍ය කලර් එක හැටියට කස්ටමයිස් කරලා හදා ගන්න පුළුවන් මගෙන්. ඉතින් මේ දවස් මේ විදිහට තමයි ගත වුනේ. ටිකක් බිසි දවසක්. මේ විදිහට තමයි මේ දවස් ටිකේම යන්නේ. මට බබා නිදි අතර හැම දෙයක්ම කරගන්නවා. ගොඩක් බිසි වෙලා ඉන්නේ. ඉතින් ඒ නිසා තමයි වීඩියෝස් ටිකක් පරක්කු උනේ. ඉදිරියට මම ඒකත් හරියට හැන්ඩල් කරගෙන යන්න තමයි try එක දෙන්නේ. ඉතින් ඉදිරියට නොම්බි අවුරුද්ද දෙනවා. ඒකේ වීඩියෝස් ගොඩක් ගේන්න අයිඩියා කරගෙන ඉන්නවා. රමදාන් pre preparation videos එහෙම ගේන්න ඉදිරියට බලාගෙන ඉන්නවා. ඒ වගේම අලුතෙන් ගත්ත වීඩියෝස් husband ගේ birthday vlog එක එහෙම අරන් තියලා තියෙනවා. ඉතින් ඒවත් ඔයාලත් එක්ක share කරගන්න. ඉක්මනින්ම share කරගන්න. ඉතින් මගේ channel එකත් එක්කම රැඳිලා ඉන්න. ආයෙත් ලස්සන වීඩියෝ එකක් අරන් එන්නම් ඉක්මනින්ම. ගිහින් එන්නම් හැමෝම පරිස්සමින් ඉන්න.